චව් කොහොමද ඔයාලට? ඉතින් එන්න එන්න අපිත් එක්ක ඔක්ටෝබර් ෆෙස්ට් එහෙම නැත්නම් බියර් ෆෙස්ටිවල් එකකට. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේකේ මව් රට තමයි ජර්මනිය. ජර්මනිය තමයි ලෝකෙ ලොකුම බියර් ෆෙස්ටිවල් එක පවත්වන්නේ. ඉතින් මිලානෝ වලත් ඔක්තෝබර් මාසේ පටන් ගත්ත ගමන් තැනින් තැන තියෙනවා පුංචි පුංචි බියර් ෆෙස්ටිවල්. ඉතින් මිලානෝ අපිට ළඟ තැනකුත් අපිට හම්බුණා. ඉතින් අපි ගියා ඒකට සහභාගී වෙන්න. ඇත්තටම මාරම අත්දැකීමක්, මාරම ලස්සනයි. ඉතින් සෙල්ලම් තියෙනවා. එතකොට කන්න බොන්න දේවල් තියෙනවා. ඉතින් බොන්න කිව්වහම මේකේ විශේෂම බීම තමයි බියර්. බියර් බොන්න පුළුවන් ඇති වෙන්න. ඉතින් ඇත්තටම ලස්සනට ඒවා ඕගනයිස් කරලා තියෙනවා. ඇත්තටම අපිට ඔන්ලයින් හැමදේම ගෙවලා කරලා ඒවා ගන්න පුළුවන්. එතන ගොඩක් පෝලිං තියෙනවා, ගොඩක් සෙනඟ ඉන්නවා. ඉතින් ඇත්තටම විනෝද වෙන්න යන්න ඔයගොල්ලෝ බියර් ෆෙස්ටිවල් එකකට. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. චාෝ!